අයිබෝවන් සුවපත් දිනයක් ප්‍රාර්ථනා කරනවා ආදරණීය ඔබ සැමට. විශේෂයෙන්ම කොන්ද ආශ්‍රිත රෝග තත්ත්වයක් වැක්ෆේ ගැන කතා කරන්න මම සූදානම් වෙන්නේ. මම මේ කතා කරන මේ කොන්දේ ආබාධ තියෙන රෝග තත්ත්වයන් වලට මතක තියාගන්න වැරදි වැටහීම් ඇති කරගන්න එපා. ඔබ විශාල උඩක ඉඳලා වැටිලා එහෙම නැත්නම් ශල්‍ය කර්මයකින් අනතුරුව ඇක්සිඩන්ට් එකකටපත් වෙලා ඔබ රිය අනතුරකටපත් වෙලා ඉන්න අවස්ථාවක ඇති වෙන කොඳු යට පෙළේ ආබාධ ගැන නෙමෙයි මම මේ කතා කරන්නේ. හොඳට මතක තියාගන්න මම පැහැදිලිව මම මේ කතා කරන්න සූදානම් වෙන්නේ වැරදි ඉරියව් අනුගමනය කිරීමේ කිසිදු හේතුවක් වෛද්‍යමය හේතුවක් හොයාගන්න බැරි කොඳු යට පෙළේ ආබාධ තියෙන අයට තමයි මම මේ අභ්‍යාස මේ වැඩසටහන කරගෙන යන්නේ. සූදානම් වෙන්නේ. එහෙනම් සුපුරුදු ආකාරයට ආදරණීය ඔබ සමගින් මම ඉල්ලා සිටිනවා මගේ යෝග විච් Chamin Warnakula YouTube channel subscribe කරන්න, comment කරන්න, මේකේ ඔබ like කරන්න. ගොඩාක් දේවල් ඔබට මේ මොහොතේ කියලා දෙන්න සූදානම් වෙනවා පැක්ෆේ නැත්නම් කොන්දේ වේදනා සුව කිරීම සඳහා. අපි එහෙනම් ඉස්සලා බලමු කොන්ද වේදනා හැදෙන්නේ ඇයි කියලා ඉස්සලා බලමු. කොඳු යට පෙළේ වේදනා හැදෙන්න මූලික කාරණේ තමයි පැහැදිලිව කිව්වොත් පැහැදිලි සිංහලෙන් ගොඩාක් දේවල් නැතුව කිව්වොත් තේරෙන භාෂාවෙන් කිව්වොත් වැරදි ඉරියව්. නැත්නම් මට මේක විද්‍යානුකූලව පාදන්න කියන සෑහෙන වෙලාවක් යනවා. වැරදි ඉරියව් අනුගමනය කිරීම නිසා තමයි අපේ අය කොඳු යට පෙළේ ආබාධ ඇති කරගන්නේ. මිනිසුන්ට යෝගවල ලස්සන කතාවක් තියෙනවා. මිනිසුන්ට පළමු ලෙඩේ හැදුනේ පුටුවේ වාඩි වෙච්ච දවසේ ඉඳලා කියලා. ඉස්සෙල්ලාම ලෙඩේ හැදෙන්න පටන් ගන්න පුටුවේ වාඩි වෙච්ච දවසේ ඉඳලා. ඒ කියන්නේ බිම වාඩි වෙලා ඉන්නකොට කොඳු යට පෙළ මේ ස්නායු පද්ධතිය සම්පූර්ණ සක්‍රිය වෙනවා, සම්පූර්ණ ක්‍රියාකාරී වෙනවා. ඒ කාලේ මේ කාලේ තරම් කොඳු යට පෙළේ ආබාධ තිබුණේ නැහැ. දෛනික ජීවිතයේ ව්‍යායාම මිනිස්ගලෙන් අමරණයක ව්‍යායාම. එතන ඔබ ඉස්සර අපිත් කෙටුවා මෝල් ගහෙන් කොටනවා අපි සම්බෝලේ අම්මට උදව් කරලා කෙටුවා. කවදාවත් කොඳු යට පෙළේ ආබාධ ආවේ නැහැ. ලිඳෙන් වතුර ඇද්දා. අපේ අම්මලාගේ දැන් ඉන්න අම්මලාගේ වගේ බඩ ඉස්සරහාට දෙරාගෙන ආවේ. අද දරු දෙන්න දී කළොත් එහෙම පාරේ යන්නේ දුනු බහැපු ලොරි වගේ. දරු දෙන්න දුනු බහැපු ලොරි වගේ යන්නේ. ව්‍යායාම එහෙම නැත්නම් ස්වභාවික නැහැ. නිසා මතක තියාගන්න යෝගා කියලා කියන්නේ යෝග දර්ශනයේ පුරාම තියෙන්නේ ස්වභාව ධර්මය ගැන කතා කරන. ගහට කොළට සතා සීපාවට ආදරය කරන එක ගැන අපි කතා කරනවා. කනබන දේ යහපත්ව ගන්න ආකාරය කතා කරනවා. මිනිසුන්ට ආදරය කරන හැටි අපි කතා කරනවා. ජීවිතයේ යහගුණ ධම් වලින් මනුගුණ ධම් වලින් ආරක්ෂා කරගෙන ඒවා යහගුණ ධම් පතුරවමින් ජීවිතය ගෙන යන ආකාරය ගැන අපි කතා කරනවා. ඒ නිසා යෝගා හරි වැදගත් වෙනවා රෝග නිවාරණ. එනම් මේ කොඳු යට පෙළේ ආබාධ ගොඩාක් කියලා අපි හදාගන්න විදිහින් හදාගන්න. ඔබ බලන්න ඔබ මල් පොච්චියක් උස්සනකොට කොහොමද උස්සන්නේ? මල් පොච්චිය ඔබ කෙලින් ඉස්සුවොත් මොකද වෙන්නේ? ඉස්සුවොත් කොන්ද ඇදෙනවා. එන ඔබ ඔසවන්නේ කොහොමද? මල් පොච්චිය ඔසවනකොට එක පාදයක් නවලා මල් පොච්චිය ඔසවන. රෙදි බැරලය ඔබ රෙදි හොදලා වොෂින් මැෂින් එකේ අතේ මෙහෙම ඇදගෙන ගියොත් මොකද වෙන්නේ? කොන්ද ඇදිලා ඔන්න ඔබේ කොඳු යට පෙළේ ආබාධ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒ නිසා නිතරම මතක තියාගන්න කොඳු යට පෙළ ශක්තිමත් කරන්න පුළුවන්. මෙන්න මේ යෝග ආසන පෙළ ඔබට කරන්න පුළුවන් නම් දැන් තියෙන කොන්දේ අමාරු සම්පූර්ණ දිසපිය අතුරුදහන් වෙනවා. එහෙනම් කොඳු යට පෙළ සුවපත් කරන්න පුළුවන් යෝග ආසන ඉදිරිපත් කරන්න තමයි දැන් මම සූදානම් වෙන්නේ. පළවෙනි එකම කරන ගොඩක් දේවල් කියලා දෙන්න. පොඩ්ඩක් බලන්න. පළවෙනි කරනවා මර්ජාරාසන. මර්ජාරාසන මේ විවිධ ආකාරයට ප්‍රොනවුන්ස් කරනවා. මර්ජාරාසන මේක හරි වටිනවා. කොඳු යට පෙළ ස්නායු තයිරොයිඩ් ග්‍රන්ථිය පවා මේකේ ක්‍රියාකාරීව කොහොමද කරන්නේ? මතක තියාගන්න මේක කරන්න ඉස්සෙල්ලාම ඔබ එනවා වජ්‍රාසන. වජ්‍රාසනයට ඇවිල්ලා ඉවර වෙලා වජ්‍රාසනෙන් ඉදිරියට ගිහිල්ලා අත් දෙක පොළවට තියන්න. හරියට සතෙක් ආකාරයට. සියල ඉවර වෙලා පාදක අතර පරතරය ගන්න ඕනේ අඩියක් විතර. අරගෙන අත් දෙක ඉස්සරහට අත්වල ඇවිලි තියලා හොඳට හුස්ම ගන්න ගම පිට මැද්දෙන් අකුලලා
සෙවීම ඉහළ බලන්න. හොඳට. ඉහළ බලන්න. ආපහු ඔබ හොඳට හුස්ම පිට කරමින් උදරයේ දෙස බලන ගමන් පිටේ මස් පිඩු ඔක්කොම තද කරනවා. ආපහු හුස්ම ගන්න ගමන් පිට මැද්දෙන් අකුල එනවා සෙවීම ඉහළ බලන්න. කලබල නැහැ හුස්ම ගන්න ගමන්. පිට කරමින් පිටේ මස් පිඩු පුවාන් තරම් තද කරනවා. මේක අඩු ගානේ වාර 21ක් විතර කරන්න. කොන්දේ තියෙන සියලු ආබාධ නැති වෙනවා. කොඳුයට පෙළේ පිහිටීම අවතන් වෙලා තියෙනනේ ඒකත් යථා තත්වයට පත් කරන්න පුළුවන්. මෙන්න මේ මර්ජාරාජිරාසන. කොහොමද අපි කරන්නේ? දැන් අපි බලමු කරන විදිය. එහෙනම් ඉස්සලාම දැන් මම බලන්න මම වජ්‍රාසනට යන ආකාරය. ඔන්න මේ පාදේ නිදහස් යන විදිය බලමු. මේක ආහාර ගන්න විගස කරන්න ගන්න ඕනෑම ආහාරයක් ජීර්ණය වෙනවා. දැන් ඔබ වම් පාදේ දික් කළා. ඔන්න දකුණු පාද කරලා ඇඟ මේ ආකාරයට. සිර සෙවීම ඔබ දකුණු පාදය නැව්වා. දකුණු අත පොළොවට තියලා වම් පාදේ මේ ආසනය මාත් එකතු වෙලා ඉන්න ඔබ දන්නවා. ආහාර ගන්න විගස කරන්න පුළුවන් ආසනය. වජ්‍රාසන. වජ්‍රාසන. ඉඳලා දැන් මේ ඉන්නේ වජ්‍රාසන. ඉඳලා දැන් මම පැත්තට හැරලා පෙන්නනවා ඔබට මේ බලන්න. මොන හිටියා. ඉඳලා ඉවර වෙලා පාදක අතර පරතරේ තියෙනවා අඩියක් විතර. කියලා මම සෙවීම ඉස්සරහට යනවා. ඔන්න අත් දෙක තියෙනවා. දැන් බලන්න. මේ දලහිස් සමාන්තරව අත් දෙක තියාගෙන ඉදිරියේ බලලා ඇඟිලි දුත් අද. එහෙම නැත්නම් මේ ඇඟිලි විනුබ පොළොවට. කියලා හොඳට හුස්ම ගන්න ගමන් සෙවීම පිටමැදින් අකුල ඉහළ බලන්න. හොඳට බලන්න. හුස්ම පිට කරගෙන පුළුවන් තරම් උදරයේ දෙස බලන්න. Inhale up. Exhale. Inhale. හොඳට උදරේ පුම්බන්න. හොඳට බලන්න. Exhale. Inhale. Exhale. Inhale. Exhale. Inhale. Exhale. Inhale. Exhale. කරලා අඩුම ගානේ විනාඩියක් විතර කරන්න කරලා ඉවර වෙලා ආන්නේ බලන්න. පාද විරුම තද කරලා මෙන්න මේ ආකාරයට අත් ඔක්කොම ඇදලා නරල හිමින් පොළොවට තියන මේ බලන්න. අමාරු නම් වෙහෙස නම් පොඩ්ඩක් කළා ආපහු ආවා. ඇවිල්ලා ආපහු කරලා බලන්න. ලිහිල් කළා. ඔන්න වජ්‍රාසනයේ අපි නිදහස්. කොඳුයට පෙරේ වේදන ඇතුළේ තව එකක් තමයි ජලය පානය නොකර. අඩු ගානේ ලීටර් 3.5 මද උණුසුම් වතුර පානය කරන්න. මේ ආසනය එක දිගට උදේ හවස මාසයක් විතර කරන්න. ඔබේ කොඳුයට පෙරේ සියලු වේදනා සියලු අපහසුතා නැති වෙනවා. එපමණක් නෙවෙයි සියලු හැඩේ පවා ආරක්ෂා කරන්න මේ ආසනය ඉවහල් වෙන. නැවතත් මම ඔබට ආරාධනා කරනවා ඔබ යෝග විච් චාමින් වර්ණකුල YouTube channel එක subscribe කරන්න, comment කරන්න, එන්න අපිත් එක්ක එකතු වෙන ඔබේ ඥාති මිත්‍රාදීන් පරිදි දෙන්න. එන ඔබ සැමට දීර්ඝායු.